හොඳයි මේ වීඩියෝ එකෙන් අපි එකතු වෙන්නේ ඔප්ටිකල් මැනේජ්මන්ට් සිස්ටම් එකේ කස්ටමර් රෙජිස්ට්‍රේෂන් පාර්ට් එක කොහොමද කරගන්නේ කියලා බලන්න. ඒක තියෙන්නේ මේ නැවිගේෂන් ඩ්‍රෝ එකේ ඉන්වොයිස් කරන සෙක්ෂන් එකට ගියාට පස්සේ මේ කස්ටමර්ස් කියන ටැබ් එකට ඔයාලා යන්න. ඒකත් අපි කලින් කතා කරපු බ්‍රාන්ච් ඩීටේල් රෙජිස්ට්‍රේෂන් එතකොට ස්ටාෆ් රෙජිස්ට්‍රේෂන් ඒ වගේම තමයි රෙජිස්ට්‍රේෂන් පාර්ට් එකක් තියෙන්නේ. ඒකේ මේ ටේබල් එකේ අර සුපුරුදු පරිදි ඔයගොල්ලන්ගේ මේ කස්ටමර් ටික බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන දෙනවා කස්ටමර් රෙජිස්ට්‍රේෂන් එකක්. ඒකට ගිහිල්ලා දැන් එතකොට මේවන් ලොග් වෙලා ඉන්න බ්‍රාන්ච් එක තමයි මෙතනින් පෙන්නන්නේ. මම මේන් බ්‍රාන්ච් එකෙන් ලොග් වෙලා ඉන්නේ. ඊට පස්සේ එයාගේ ටයිටල් එක ඊට පස්සේ නේම් එක ෆස්ට් නේම් ලාස්ට් නේම් එතකොට ඒ කට්ටියගේ ඒජ් එක ඊට පස්සේ ඇඩ්‍රස් එක මොකක් හරි ඊට පස්සේ contact number එක අපි අරගෙන රෙජිස්ටර් කරගන්න. එතකොට මේ විදිහට අපිට රෙජිස්ටර් කරගන්න පුළුවන්. මෙතනින් එයා අපිට view කරලා බලන්න පුළුවන් මේ ටේබල් එකේ. මෙතන edit කරගන්න පුළුවන්. මේ විදිහට අපිට අප්ඩේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මේ රෙජිස්ටර් කරපු කස්ටමර් කිසිම රෙජිස්ට්‍රේෂන් එකකට කිසිම එතකොට ඉන්වොයිස් එකකට කිසිම දැනකට පාවිච්චි කරලා නැත්නම් අපිට ඩිලීට් කරලා දාන්න පුළුවන්. සාමාන්‍ය අපි කලින් කතා කරපු ප්‍රොසෙස් ටික වගේම තමයි මෙතන තියෙන නැත්නම් රෙජිස්ට්‍රේෂන් පාර්ට් එක.